ඔයාලා ගාව තියෙනවද කොළ පාට බ්ලවුස්? කොළ පාට බ්ලවුස්. මේක බලන්න. මේ කොළ පාට වෙන කලර්ස් තියෙනවද? කොළ පාටේ වෙන කලර්ස්? ටිකක් ඩාර්ක් කොළ වගේ. තද කොළ. මේක මේක ඇති මේ පොඩ බලන්න. මීට වැඩිය පොඩ්ඩක් ලයිට් කොළ එකක් නේද? අරකට වඩා තද මේකට වඩා ලයිට් එකක්. ආ මේක පොඩ්ඩක් බලන්න. මේ කළු පාට ඩොට් ඩොට් එකක් යනවා ප්‍රශ්නයක් නෑ මචං මේ පාට නම් සෙට් වෙයි මැස්ට් බලන්න. මේක නම් හැබැයි හොඳයි වගේ. ඔව් මිස් ඒ කලර් එක ලස්සනයි. පැක් කරලා දෙනවද මං? හැබැයි මේක හෝදනකොට කොට වෙයි නේද? අපෝ නෑ මිස් ඕක ස්ට්‍රෙච් නම් වෙන්නේ නෑ අපෝ බ්‍රෑන්ඩඩ් එක පොඩ්ඩක් බලන්නකෝ බ්‍රෑන්ඩඩ් ගහලා තියෙනවා. අවුවට ගියාම මේකේ පාට වෙනස් වෙයිද? අවුවට ගියාම පාට වෙනස් වෙන ඇඳුමුත් තියෙනවද? හෝදනකොට පාට යයිද දන්නේ නෑ නේද? අනේ නෑ මිස් ඕක බ්‍රෑන්ඩඩ් එක. මේක ගාන ගහලා නෑනේ. මේක කීයක් වෙනවද? ඕක නම් මිස් 2250ක් වෙනවා. අම්බෝ ගාන වැඩිනේ. ටිකක් අඩු කරලා දෙන්න බැරිද? අඩු කරන්න කියන්නේ ඉතින් මිස් සාමාන්‍ය දවසේ පළවෙනි බිස්නස් එකනේ 2000ක් දෙමුකෝ. 2000 නම් වැඩි. 1900කට වගේ. 1900කට. කමක් නෑ කමක් නෑ මේ දෙන්න මිස් මං පැක් කරලා දෙන්න. මේ සයිස් එක ඇති වෙයිද දන්නේ නෑ. ෆිට් ඔන් කරලා බලන්නද මං? ආ මං ඉතින් ෆයිනල් එක සිලෙක්ට් කරා ගියා. කමක් නෑ මිස් මේ එහා පැත්තේ තියෙන ෆිට් ඔන් රූම් එක ගිහලා දාලා බලන්න. ෆිට් ඔන් නම් කරා. මටම මහලා වගේ. ඒකනේ මිස් කියන්නේ අපි ගාව තියෙන ඉතින් ඒ වගේ බඩු තමයි. මේ දෙන්න මං පැක් කරලා දෙන්න. ඒත් මගේ හිතට සෙට් නෑ වගේ. ඈ? ඉතින් දැන් මිස් කියපු හැම එකම ඕකේ තිබුණානේ සයිස් එකත් ඇඟට ෆිට්ලු පාටත් හරි බ්‍රෑන්ඩඩ් එකක් ගානත් කැමති. ඇයි දැන් මොකද්ද අවුල? ඔව් හැබැයි කෝකටත් මං තව එකක බලලා එන්නම්. ඈ? යන්නම්. මචං ටාං ගාලා සරමක් දාලා දෙනවද? අනේ සරම් නම් ඉවරයිනේ අයියේ. ඊයේ හවස ගෙනාපු ස්ටොක් එක අද උදේම ඉවර වුණා. ආ සරම් නැද්ද? කමක් නෑ මට එහෙම බෙඩ් ෂීට් එකක් දෙන්නකෝ මම ගෙදර ගිහලා පුට්ටු කරලා ගන්නම්. ඈ? කමක් නැද්ද? She didn't have to.